ආයුබෝවන් ප්‍රාථමික ශ්‍රේණිවල ඉගෙන ගන්නා දේශීය විදේශීය සියලුම දූපුතුන්ට සුදුසු වන පාඩම් මාලාවක් ඉස්කෝලේ ගුරුතුමී YouTube channel එකෙන් ඉගැන්වීමට අපි බලාපොරොත්තු වෙනවා. දූල පුතාලා ගෙවල් වලට වෙලා අම්මලා තාත්තලා එක්ක නිවාඩුව ගත කරනවනේ. ඒ නිසා ඉස්කෝලේ ගුරුතුමී දැන් අමතක වෙලත් ඇති. ඒ හින්දා ඔන්න ගුරුතුමී අද පුතාලගේ ගෙදරට ආවා පරිසරයේ පාඩමත් අරගෙන. අද මම ඔයාලට කියලා දෙන්නේ අවුරුදු කාලය ගැන. දැන් අපි බලමු අවුරුදු කාලයට අපේ වටාපිටාව කොහොමද කියලා. උදේම නැගිටලා බලන්න වටාපිටාව. අහන්න කුරුල්ලෝ කෑ ගහන හැටි. ඔන්න අවුරුදු කාලයට කෑ ගහන කුරුල්ලෙක් තමයි කොහා. අපි කොහා කෑ ගහන හැටි අහලා බලමු. හරිම මිහිරි නේද? අවුරුදු කාලයට පිපෙන මල් වර්ගයක් තමයි එරබදු මල්. එරබදු මල් රතු පාටයි. බලන්න හරිම ලස්සනයි. එරබදු මල් මොට්ටු මොට්ටු අවුරුද්දත් කිට්ටු කිට්ටු. ලස්සනයි නේද එරබදු මල්? අවට තියෙන ගස්වැල් දිහා බලන්න. කොළ හැලිලා අලුතෙන් දළු දාලා ගස්වැලුත් අවුරුද්දට ලෑස්ති වෙනවා වගේ. බලන්න ගස්වල අඹ රඹුටන් ජම්බු හැදිලා පළ බර වෙලා. දැන් අපි අවුරුදු කාලයේදී පරිසරයේ දක්නට ලැබෙන වෙනස්කම් ගැන කවියක් කියමු. එරබදු මල් පොකුරු පොකුරු රටට පිපෙනවා. අඹ දඹ කජු වැලවරකා පළබර වෙනවා. කොහෝ කොහෝ කොහො ඇවිත් නාද කරනවා. අලුත් දළු වලින් ගස්වැල් ඇඳුම් අඳිනවා. ගහ කොළ ලස්සන වෙනවා. ගහ කොළ ලස්සන වෙනවා. වටාපිටාව වගේම අවුරුදු කාලෙදි ගෙවල් වල සිදුවන දේවලුත් තියෙනවා. අපි බලමු මේ මොනවද කියලා. අම්මලා තාත්තලා ගෙවල් පිරිසිදු කරනවා. ගෙවල් අලුත් වැඩියා කරනවා. ළමයි ඒවට උදව් කරනවා. ගෙවල් ලස්සන වෙනවා. නිවසට ඕනි දේවල් අලුත් බඩු ගේනවා. අම්මලා රස කැවිලි හදනවා. කැවුම් කොකිස් මුං අති රස කොණ්ඩ කැවුම් මුළු ගමම රස කැවිලි සුවඳයි. ඊළඟට අපි බලමු මේ අවුරුදු උත්සවය හා බැඳෙන චාරිත්‍ර වාරිත්‍ර මොනවද කියලා. මුලින්ම අපි සියලුම වැඩ අත්හැරලා ආගමික වතාවත් වල යෙදෙනවා. ඒකට කියන්නේ නොනගතය කියලා. පුණ්‍ය කාලය කියලත් කියනවා. පුණ්‍ය කාලයේදී ආගමික සිරිත් විරිත් කරනවා. බෞද්ධ අය පන්සල් යනවා. හින්දු අය කෝවිල් යනවා. ඒ විදිහට තම තමන්ගේ ආගමික සිරිත් විරිත් කරනවා. නැකතට ලිපගෙන මෙලවීම තමයි වැදගත්ම චාරිත්‍රය. අම්මා තමයි අලුතෙන් ලිප හදලා නැකතට ලිප මොලවලා කිරි උතුරවලා කිරිබත් උයන්නේ. ඊළඟට රස කැවිලි මේසෙකුත් හදනවා. ඒක රස කැවිලි වලින් පිරීලා කැවුම් කොකිස් මුං අතිරස කොණ්ඩ කැවුම් ආස්මි වගේ අවුරුද්දට විශේෂ වූ කෑම බීම වලින් මේ මේසෙ පිරීලා. හැමෝම අලුත් ඇඳුම් ඇඳලා. තවත් චාරිත්‍රයක් තමයි ගනුදෙනු කිරීම හා වැඩ ඇල්ලීම. ඉස්සෙල්ලම නිදත් සමග ගනුදෙනු කරනවා. වැඩ අල්ලන්නේ පැලයක් හිටවලා. ඊළඟට නැකතට ආහාර අනුභව කරනවා. වැඩිහිටියන්ට බුලත් දී වඳිනවා. තවත් සිරිතක් තමයි වැඩිහිටියන් අතින් හිස තෙල් ගෑම.
මේක ගමේ පන්සලේ හාමුදුරුවොත් කරනවා. අවුරුදු රස කැවිලි අරගෙන නෑගම් යනවා. නෑයෝ ගෙදරට එනවා. මේ වගේම අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර කිරීම අපිට වගේම සමාජයටත් ලොකු ප්‍රයෝජනයක් ලැබෙනවා. බලමු අපට ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා. නැකතට වැඩ කිරීම නිසා වෙලාවට වැඩ කරන්න පුරුදු වෙනවා. ලිප මොලවන්න, වැඩ අල්ලන්න, ආහාර අනුභව කරන්න, හිස තෙල් ගන්න, නැකත් වෙලාවේ එනතුරු බලා සිටිනවා. බලා සිටින නිසා ඉවසීමට හුරු වෙන්න පුරුදු වෙනවා. සියලු දෙනාම එකතු වෙලා නෑගම් යනවා. අලුත් ඥාති සම්බන්ධතා ඇති කරගන්නවා. ආහාර බෙදා හදාගෙන කන්න පුරුදු වෙනවා. වැඩිහිටියන්ට බුලත් දී වඳිනවා. එතකොට වැඩිහිටියන්ට ගරු කරන්න පුරුදු වෙනවා. මේ විදිහට සිංහල අලුත් අවුරුද්ද ඉතාම වැදගත් ජාතික උත්සවයක්. පුතාලට මම දැන් ඉගැන්වූ අවුරුදු කාලයේ පාඩමින් පුංචි පැවරුමක් දෙනවා. ඒ පැවරුමට උත්තර පරිසරයේ පොතේ ලියන්න.